දන්නවද තේනිල සහ යුද්ධය පිටිපස්සේ තියෙන භයානක ඇත්ත ගැන? හිතන්න අද රෑ ඔයා සැපට නිදාගන්න ගිහින් හෙට උදේ ලෝකෙම අඩුගොඩක් වෙලා තිබුණු මේ මොහොතේ ඉරානය සහ ඊශ්‍රායලය අහස ගිගුම් වෙන්නේ සාමාන්‍ය වැස්සකට නම් නෙමෙයි. ඒ මාරාන්තික මිසයිල් සහ ඩ්‍රෝන් යානාවල හඬට මුළු ලෝකෙම උස්ම අල්ලගෙන බලාගෙන ඉන්නවා. කවදා කොතනින් මේ ගින්න නතර වේද කියලා. ඔයා නිදහසෙන් මේ වීඩියෝ එක බලන තිලාවේ මරණය පිළිපෙනී තව විනාඩියක් හරි ජීවත් වෙන්න පුළුවන් බැරිද කියන සටන මිනිස්සු ඉන්නවා. ඇයි මේ මිනිස්සු මෙච්චර වෛර කරන්නේ? ඇයි අහිංසක දරුවන්ගේ ලේබලින් හෘතුවිය තෙක් කරන්නේ? මේක නිකම්ම යුද්ධයක් නෙවෙයි. මේක දරුවන්ගේ හෙට දවස. ඔයාගේ කෑම පිඟාන, ඔයාගේ රැකියාව මේ හැම දෙයක්ම උදරගන්න ඉන්න යක්ෂයෙක් නෙමෙයි. බොහෝ දෙනෙක් හිතන්නේ මේක අපිට අදාළ නැති. කොහේ හරි ඈතක සිද්ධ වෙන දෙයක් කියලා. හැබැයි මතක තියාගන්න. මැද පෙරදකින් එක තෙල් බිඳුවක් අඩුවෙන් එනකොට ඔයාගේ ගෙදර කුස්සිය බිඳ නිවිලා යනවා. දැනටම අපි ඒ තත්ත්වයට මුහුණ දෙන්න පටන් අරගෙන ඉවරයි. මිනිස්සු අහනවා මේකද තුන්වෙනි ලෝක යුද්ධය කියලා. හැබැයි ඒ ප්‍රශ්නෙට උත්තරය හොයන්න නම් අපි වේදනින් ලියවුණු ඉතිහාසයේ අඳුරුණු පිටු පෙරලා බලන්නේ. එතනින් මුලට වෙන්නේ පළවෙනි සහ දෙවෙනි ලෝක යුද්ධය. අද අපි පටන් ගන්නේ මේ පටලැවිලි මුල හොයන ගමන. ලෝකයේ ගැන කිසිම දෙයක් නොදන්න කෙනෙක්ට උනත් තේරෙන විදිහට මනුෂ්‍යත්වයේ නම් අපි මේ කතාව දිගරමු. පැහැදිලිද? මේ වීඩියෝ මාලාවක් තිබ්බේ. 1914 හරියටම මීට අවුරුදු 110කට කලින් ලෝකයේ අද වගේම බලකාමයෙන් මුහුදු වෙලා හිටියේ. එකම එක වෙඩිපහරකින් මුළු මහත් මනුෂ්‍ය සංහතියම නිරයකට ඇදලා දැම්මා. ඕස්ට්‍රේලියාවේ ඔටුන්න හිමි ෆ්‍රාන්ස් ෆර්ඩිනන්ඩ් කුමාරයාව සර්බියාවේදී වෙඩි තියලා මරනවා. ඒ එක වෙඩිපහරේ මුළු ලෝකෙම පත් වුණා. ඇත්තටම මේක නිමිත්තක් විතරයි. ඒ කාලේ හිටපු ලොකු රටවල් අතර තිබුණේ කවුද ලොක්ක කියන තරඟේ තමයි. මේකට තම හේතුව වුණේ. එක පැත්තක බ්‍රිතාන්‍ය, ප්‍රංශ, රුසියාව සහ පස්සේ කාලෙක ආපු ඇමරිකාව වගේම අනිත් පැත්තේ ජර්මනි, ඕස්ට්‍රේලියාව සහ තුර්කිය හිටියා. මිනිස්සු කෝටි දෙකක් පණ පිටින් පොළොවට පස් වුණා. ඉතිහාසයේ පළමුව වතාවට රසායනික වායු පාවිච්චි කරලා මිනිස්සුන් හුස්ම ඉර කරලා මරලා දැම්මා. අවුරුදු 4කට පස්සේ 1918 දී ජර්මනිය පරාජය වෙලා යුද්ධය නතර වෙනවා. හැමෝම හිතුවා සාමය ලැබුණා කියලා. හැබැයි ඒක ලොකු වැරදීමක්. දිනපු රටවල් එකතු වෙලා ජර්මනියට පනවපු දරුණු කොන්දේසි නිසා ජර්මනි මිනිස්සුන්ගේ හිතේ ලොකු වෛරයක් ඉතුරු වුණා. යුද්ධයෙන් අවුරුදු 20ක් යද්දී ඒ වෛරය ඇතුලේ ඇඩෝල්ෆ් හිට්ලර් කියන රාක්ෂයා මතුවුණා. 1939 සැප්තැම්බර් 1 වෙනිදා හිට්ලර් පෝලන්තය ආක්‍රමණය කළා. එතනින් තමයි මිනිස් ඉතිහාසයේ දරුණු විනාශය පටන් ගත්තේ. බ්‍රිතාන්‍ය, රුසියාව, ඇමරිකාව ඇතුළු රටවල් එක පැත්තකින් වගේම ජර්මනි, ඉතාලිය, ජපානය අනෙක් පැත්තේ හිටගෙන හිටියා. මේ යුද්ධයෙන් මිනිස්සු කෝටි 8ක් විතර මැරුණා. අද ලංකාවේ ඉන්න ජනගහනයට වගේ 4 ගුණයකට වඩා වැඩි මිනිස්සු ප්‍රමාණයක්. හිට්ලර් විතරක් යුද විමාන ලක්ෂ 60ක් ගෑස් කාමරවල දාලා මරලා දැම්මා. 1945 දී හිට්ලර් සියදිවි නසා ගත්තා. හැබැයි ජපානයේ යුද්ධය නතර කළේ නෑ. ඒ නිසා ඇමරිකාව ලෝක ඉතිහාසයේ පළවෙනි වතාවට ජපානයේ හිරෝෂිමා සහ නාගසාකි වලට පරමාණු බෝම්බ එළුවා. මුළු නගර දෙකක් මේක තප්පරයකින් අළු වෙලා ගියා. ඒ බයට ජපානයේ පරාජය පිළිගත්තා. යුද්ධ දෙකම ඉවර වුණා. හැබැයි මේ යුද්ධ වලින් පස්සේ තමයි එක්සත් ජාතීන්ගේ සංවිධානය හැදුනේ. ඇමරිකාව ලෝකයේ යොතුම බලවතා වුණේ. අද අපි දකින ඊශ්‍රායලය කියන රට බිහිවෙන්නේ මේ ලෝක යුද්ධයේ ප්‍රතිඵලයක් විදියට. මේ ලෝක යුද්ධ දෙක විතරක් නෙමෙයි ලෝකයේ හේතුව. ඉතිහාසයේ නීති වඩා දරුණු ලේ බෙදෙන්නේ වුණා. 13 සියවසේදී චිංගිස් ખાන්ගේ හමුදාව මිලියන 40ක් මිනිස්සු මරා දැමුවා. ඒ කාලේ ලෝක ජනගහනය 11%ක්ම නිකම්ම විනාශ වෙලා ගියා. ඔවුන් ගිය තැන ඉතිරි කළේ හිස් කබල් කඳු විතරයි. චීනය ඇතුළු මේ සිවිල් යුද්ධයෙන් ඒ කාලේ ලෝක ජනගහනය 4 125ක් මිය ගියා. ඒක අද කාලේ හැටියට ගත්තොත් කෝටි 100 ගණනක මරණය. 19 වෙනි සියවසේ චීනය ඇතුළු තායිපේ කැරැල්ල ඉතිහාසයේ මාරාන්තිකම සිවිල් යුද්ධ වලින් එකක්. යටම 1950 දී ආරම්භ වුණා වගේ මිලියන 3ක් මැරුණා. යුරෝපයේ බලය වෙනුවෙන් නැපෝලියන් මිලියන 6ක් මිනිස්සුන්ව බිලිගත්තා. 1918 1948 අතර කාලයේදී 30 අවුරුදු යුද්ධය මධ්‍යම යුරෝපයේ විනාශ කරා. ශුද්ධ රෝම අධිරාජ්‍යයේ අගම එටමක් පිටින් පටන් ගත්ත මේක මිලියන 8ක් මිනිස්සුන්ගේ ජීවිත අහිමි කරා. ඇමරිකානු සිවිල් යුද්ධය 1861 ඉඳන් 1865 දක්වා තිබ්බා. 1950 දී උතුරු කොරියානු අර්ධද්වීපය කරා දකුණු කොරියාව ආක්‍රමණය කරනත් එක්කම කොරියානු යුද්ධය ආරම්භ වුණා. බොහෝ ඇමරිකානු හමුදාව ඇතුළු එක්සත් ජාතීන්ගේ හමුදා දකුණු කොරියාවට උදව් දුන්නේ. චීනය උතුරු කොරියාවට උදව් කරා. 1953 දී සටන් විරාමයක් වෙනකම්ම මේ දරුණු සටන් තිබ්බා. වියට්නාම යුද්ධය 1954 ඉඳන් 1975 වෙනකම්ම තිබ්බා. උතුරු සහ දකුණු වියට්නාම අතර සටන් පටන් ගත්තා. අභියුද ආසියාව පුරාම වගේම ඇමරිකාවත් මේ යුද්ධයේ සම්බන්ධ වුණා. ඉතින් එහෙම නැතිකදී සෝවියට් දේශීය බුදුරජාණන් දෙකම යුරෝපයේ සිදුවු
ලොකු යුද්ධයක් තමයි. ඒක නිසා මුළු ලෝකෙම තිරිඟු කුටි වගේම පොහොර මිනිහ හේවතිය. 2023 ඔක්තෝබර් 7 වෙනිදා හමාස් ප්‍රහාරයෙන් පස්සේ ඊශ්‍රායල ගසා දිරේට එල්ල ප්‍රහාර නිසා දැන් මේක ඉරානය දක්වා පැතිරලා තියෙනවා. ඒ නිසා මැද පෙරදිග පේසක් අන්තිමේ පැතිරලා තියෙනවා. ලක්ෂ 6කට වඩා මිනිස්සු මැරුණා. මීට 12ක් විතර රට අතර මේ යුද්ධය තමයි මේ. මේ යුද්ධයට ඇමරිකාව රුසියාව දෙපැත්තෙම උදව් කරනවා. මේ හැම යුද්ධයකින් උනේ එකම දේ. බලය තියෙන රට අපන් කරගන්න තියෙනවා. පොඩි රටවල් අහිංසක මිනිස්සු අද වෙනවා. අද අපි කතා කරන්නේ විනාශය අතීතයේ ගැන. හැබැයි ලෝකයේ ලොකුම ඡන්දය ඒ කියන්නේ ඇමරිකාව මේ සෙල්ලම කරන්න පුළුවන්. ඔවුන්ගේ අතේ තියෙන බලවත් ආයුධ නුන. ඇයි ලෝකාත් ඔකේ ඔවුන්ගේ අතේ නගන්නේ. අද දෙන්නේ කරන්නේ කරුණේ ඉගෙන එදායි ඇතුළු බලකට තාම ඉවර නැහැ. ඒක නිකන් ඉතිහාසයේ නෙවෙයි. මේක අද ඔබේ ජීවිතේ පාලනය කරන ඇත්ත කතාවක්. අපි මේ හැම වෙලේම ගැඹුරින් කතා කරනවා. මොකද මේක දැනුම විතරක් නෙමෙයි. ඒක ඔබ මම ජීවත් වෙන ලෝකයේ ඒක. හැබැයි අමතක කරන්න එපා. දන්නවද channel එක subscribe කරලා තියාගන්න. මොකද මේ වගේ රස කතා තව ඕනි තරම් ඔයාලට බලා ගන්න පුළුවන්.